wanna see you. I don't wanna hear you tonight. I don't wanna fight you. Yeah, I'm about to fade away. Cause every time I wake up I feel like it's Monday. Something's going wrong with all the chemicals up in my brain. All of a sudden I don't look at it. සියලුම දෙනාම සාදරයෙන් පිළිගන්නවා ටෙක් ෂෝ 9 වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා අපේ Telegram group එකට join වෙන්න. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනහලා තියන්නේ මේ දවස්වල TikTok එකේ trending වෙලා තියෙන වීඩියෝ එකක් ගොඩක්ම ලේසියෙන් capcut app එකෙන් හදාගන්නේ කොහොමද කියලා. අපි එහෙනම් ඉක්මනටම යමු අද වීඩියෝ එකට. ඉතින් මේකට ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මම ඔයාලට පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා template link කියලා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම description එකට ගිහින් ඒ link එක touch කරලා මම මෙන්න මේ යන තැනට යන්න. එහෙමත් නැත්නම් ඔයාලා internet යන browser එකක් open කරගන්න. ඊට පස්සේ මෙතන සර්ච් කරගන්න adjust filter capcut template කියලා. ඊට පස්සේ මෙන්න මේ දෙවෙනියට එන link එක ඔයාලා touch කරගන්න ඕනි. ඉතින් මෙතනට එන link එක තමයි මම පල්ලෙහා description එකේ දාලා තියෙන්නේ. මේ විදිහට search කරලා ඔයාලට මෙතනට එන්න බැරි වුණොත් description එකේ තියෙන link එකෙන් ගිහින් ඔයාට පුළුවන් මෙන්න මෙතනට එන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ use template in capcut කියන එක touch කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට ටෙම්ප්ලේට් එක බලා ගන්න පුළුවන්. දැන් ඔයා කරන්න ඕනි මෙන්න මේ use template කියන එක ටච් කරගන්න. ඒක දුන්නාට පස්සේ දැන් ඔයා කරන්න ඕනි මේ වීඩියෝ එකට දාන්න ඕනි ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. මම මේ විදිහට මෙතනින් ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා. ෆොටෝ එක සිලෙක්ට් කරගත්තාට පස්සේ මෙන්න මෙතන තියෙන next කියන එකට ටච් කරගන්න. ඉතින් දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එක හැදිලා තියෙනවා. ඉතින් මේක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්නවා නම් ඔයා කරන්න ඕනේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩින්ම තියෙනවා export කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක දුන්නාට පස්සේ මෙන්න මෙතනින් export without watermark කියන එකත් ටච් කරගන්න. එහෙම දුන්නාට පස්සේ මේ වීඩියෝ එක watermark එකක් නැතුව මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකට සේව් වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් සියලුම දෙනාටම සුබ දවසක්. මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. Yeah, I'm about to fade away. Cause every time I wake up I feel like it's Monday. Something's going wrong with all the chemicals up in my brain. All of a sudden I don't look at anything the same way.